පහුගිය සතියේ මගේ ආදරණීය අම්මේ තාත්තේ දුවේ පුතේ අපි ප්‍රබල මාතෘකාවක් කතා කළා. අපි පෙන්තකොස්ත මංගල්‍යයෙන් පස්සෙන ගමනක් මේ එන්නේ නේ. පෙන්තකොස්ත මංගල්‍ය කිව්වා කි මොකද? අස්වැන්නේ මංගල්‍යයක්. මොන අස්වැන්නද? ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ කියන සරු බීජය මේ මහ පොළොවේ වැටිලා, බීජයක් පොළොවට වැටලා සරු පසට වැටුනොත් ඒක එහෙම යටපත් වෙන්නේ නැහැ. සරු පසට වැටෙන්නේ මොකද වෙන්නේ? පුපුරලා දලු දාලා අංකුරයක් ඇවිල්ලා පැලවෙලා. උන්වහන්සේගේ උත්තානියත් ඒ වගේ. උන්වහන්සේගේ නේද? ඒ බීජය පැලවෙලා ඊට පස්සේ පළදරලා ඒ අස්වැන්න තමයි සුද්ධාත්මයන් වහන්සේ කියලා කියන්නේ. ඔබ වෙනුවෙන් මම වෙනුවෙන් ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. ඒක නිසා අයිති කරගන්න සුද්ධාත්මයන් වහන්සේ කියලා කියන්නේ අපි අයිති කරගත්තත් නැතත් ඔබටයි මටයි තියෙන අයිතියක්, උරුමයක්. ඒක නිසා අපි ගැඹුරින් යාඥා කරන්නට. මොකද ඒ අයිතිය පැත්තකින් දාලා හිඟන්න වගේ ජීවත් වෙන්න එක නෙමෙයි අපට තියෙන කැඳවීම. ගිය සතියේ මතක් කළා මොකද්ද? සුද්ධාත්මයන් වහන්සේ ඔබව පූර්ණ සත්‍ය කරා ගෙන යයි. පූර්ණ සත්‍ය කරා කියලා කියද්දි මගේ ආදරණීය අම්මේ තාත්තේ දුවේ පුතේ සමහර වෙලාවට අසම්පූර්ණ සත්‍යයක් අපේ ජීවිතේ තියෙන්න පුළුවන්. ඇත්තෙන් කොටසයි, ඇත්තෙන් භාගයයි. වෙන්න බැයිද එහෙම? අනිවාර්යෙන් 20%ක් අපේ ජීවිතේ ඇත්ත තියෙනවා නම් 80%ක් බොරු අල්ලලම ඉවරයි. මේ ක්‍රිස්තියානි ජීවිතය ඇතුලේ ඔබට දකින්න පුළුවන් එහෙම තැන්. අපි ගැක්කොත් උන්වහන්සේ වත් පින්දොත් එම ප්‍රාතිහාර්යයක් කරලා සුව කරපු තැනක නතර වෙලා එතනින් එහාට උන්වහන්සේ වත් නොදක එතන කොටු වුණයින් පස්සේ උන්වහන්සේව දකින්න සුව කරන්නේ හැටියට විතරයි එතනින් එහාට දකින්නේ නැහැ. ඊතුරු සේරම ටික බොරු අපේ ජීවිතය අල්ලන්නට පුළුවන්. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. විශේෂයෙන්ම මේ සඵලත්වයේ සුභාරංචය ගැන විශේෂයෙන්ම අවධානය යොමු කරන අයසෝ තැන් වල තියෙන ප්‍රශ්නය තමයි බොරුවක් කියනවා කියන අපි කියන්නේ. නමුත් ඇත්තෙන් පොඩි කොටසක් විතරයි තියෙන්නේ. ඊතුරු මහා විශාල ප්‍රදේශයක් තියෙනවා විවෘත වෙන්නේ. ඒ නිසා ඒ තැන් වලට මොකද වෙලා තින්නේ? අසත්‍ය රිංගලා ඒ තැන් වල ලෝකයේ ගිහිල්ලා මාංශය ගිහිල්ලා මොකද වෙන්නේ? ප්‍රාතිහාර්යයත් විඳින්දත් ජීවත් වෙන්නේ ලෝකයේ තුලම තමයි. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. හරි. අපි ඉස්සරහට යමු. සම්පූර්ණ සත්‍ය කරා කියද්දී මගේ ගිය සතියේ බදාදා මට මතක හැටියට සුවිශේෂයේ තිබ්බ පාඩයක් මගේ S2 නතර වුණා ඒ තැන. ඒක තමයි සදිසිවරු සහ සදිසිවරු ඇවිල්ලා ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගෙන් අහනවා කතාවක්. ඒක තමයි එක කාන්තාවක් හිටියා. එයාගේ සැමියා නැති වුණා. ඊට පස්සේ මොකද වෙන්නේ? මෝසස්ගේ ව්‍යවස්ථාව අනුව ඊළඟ සහෝදරයා විවාහ වුණා. එයත් මැරුණා. ඊට පස්සේ ඊළඟ කෙනා විවාහ වුණා. ඒ වගේ 7 දෙනෙක් බැඳලා. ලංකාවේ නම් වෙන්න බෑ නේ. ඇයි? දෙන්නෙක් මැරුණායින් පස්සේ ආයෙ නම් ඒ කාන්තාව ලංකාවේ වගේ රටක මේ ආසියාවේ නේද? 3 වෙනි කෙනා නම් විවාහ වෙන්නේ නැහැ ලේසියෙන්. හැබැයි කියනවා උපමාවක්. මොකද 7 දෙනෙක් විවාහ කරගත්තා. පුනර්ජීවනයේදී කවුද මෙයාව විවාහ කරගන්නේ? ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. අපි බලමු මාර්ක් තුමාගේ සුවිශේෂයේ 12:21 මේ ඒ කතාව ඇතුලේ තියෙනවා මෙන්න මේ තැන. මාර්ක් 12:24 බලන්න මයත් එක්ක කියමු. ජේසුස් වහන්සේ ඔවුන්ට කතා කොට මෙසේ වදාළසේක. ඔබ මුලා වන්නේ සුද්ධ ලියවිල්ලවත් දෙවියන් වහන්සේගේ බල පරාක්‍රමයත් නොදන්නා නිසා නොවේද? ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. වචන 3ක් ඕකස්සේ ගන්න තියෙනවා. එකක් තමයි ඔබ මුලා වන්නේ. අපි මුලා වෙලාද නැද්ද? කොහොමද හොයන්නේ? අපි හිතනවා අපි මුලා වෙලා නැහැ. මේ මුළු ලෝකේ ඉන්න අනිත් හැම කෙනෙක්ම මුලා වෙලා කියලා. හැබැයි උන්වහන්සේ කියන්නේ මේ කාටද? සදිසිවරුන්ට. සදිසිවරු සහ පරිසිවරු කියලා කියන්නේ මෝසස්ගේ ව්‍යවස්ථාව හොඳට කාලා බීලා හොඳටම ඒ ගැන ඒකත් එක්ක ගෝත්‍රු වෙලා හිටිය කට්ටිය. සුද්ධ ලියවිලා හොඳටම දන්න අය. මේ අයට තමයි කියන්නේ මොකද්ද? ඔබ මුලා වෙලා ඔබ සුද්ධ ලියවිලා දන්නේ නැහැ. මාර වැඩි. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. ඒත් එක්කම 27 වෙනි වගන්තියේ කියනවා ඔබ බොහෝ සෙයින් මුලා වෙලා කියලා ස්ථිර කරලම කියනවා. ඒකට හේතුවක් තියෙනවා.
ඊළඟ කාරණා ඔතන තියෙන අනිත් කාරණාව තමයි මොකද්ද? සුද්ධ ලියවිල්ල. සුද්ධ ලියවිල්ල කියන්නේ දේව වචනය. ඊට පස්සේ කියනවා දෙවියන් වහන්සේගේ බල පරාක්‍රමය. මේ ක්‍රිස්තියානි ජීවිතේ මගේ ආත්‍ය අම්මේ තාත්තේ දුවේ පුතේ ප්‍රධාන කාරණාවල් දෙකක් තියෙනවා අපේ ජීවිතේ ගොඩනගෙන්න. එකක් තමයි සුද්ධ ලියවිල්ල හරහා උන්වහන්සේ අපිව ගොඩනගන සත්‍ය. සුද්ධ ලියවිල්ල හරහා උන්වහන්සේ අපිව මෙහෙයවන්නේ කොතෙන්ටද? සත්‍යයට. දෙවනි කාරණාව තමයි දෙවියන් වහන්සේගේ බල පරාක්‍රමය, ශුද්ධාත්මයන් වහන්සේගේ බලය. පරිසියරුන්ට ඔය සුද්ධ ලියවිල්ල හොඳ ආකාරවම දැනගෙන හිටියා. ඔබත් පාවිච්චි කරන්නේ සුද්ධ ලියවිල්ලමයි, ජේසු කියෙවෙත් ඔය සුද්ධ ලියවිල්ලම තමයි. හැබැයි මේක අතරේ පරිසිවරු මුලා වෙලා ගියා වගේ ඔබටයි මටයි කොහේ හෝ තැනක මේ මුලාව සිද්ධ වෙන්නට ඉඩකඩක් නැද්ද? ඉඩකඩක් තියනවා කියලා හිතන තවුසන් බලන්න. අපිට හිතනවා අපි මුලා වෙලා නැහැ කියලා. හැබැයි සුද්ධ ලියවිල්ල සමහර අපි භාගයට කොටස් අපිට ඕන විදිහට අපි මේක අල්ල ගන්නවා නම් සමහර වෙලාවට අපේ ජීවිතේ ඔය මුලාව තියනා වෙන්නට පුළුවන්. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. පරිසිවරුන්ට සිද්ධ වුණේ මොකද්ද? ඒක අපිට සිද්ධ වෙන්න පුළුවන්. මේ ආගමික ජීවිතය ඇතුළේ සිද්ධ වෙන්නට පුළුවන්. ඒක තමයි සුද්ධ ලියවිල්ල දැනගත්තා, ආගම දැනගත්තා. හැබැයි ඒක ඇතුළේ ශුද්ධාත්මයන් වහන්සේ අරගෙන ආපු බලය, උන්වහන්සේ අරගෙන ආපු බලයෙන් ඒ සුද්ධ ලියවිල්ල එහෙමත් නැත්නම් ඒ දේව වචනේ අපට කියලා දුන්නේ නැත්නම්, උන්වහන්සේ ප්‍රකාශ කරේ නැත්නම්, අනාවරණය කරේ නැත්නම් මේක නීතියක් බවට පත් වෙනවා. අදහසක් විතරක් බවට පත් වෙනවා. දැනුමක් විතරක් බවට පත් වෙනවා. සම්ප්‍රදායක් විතරක් බවට පත් වෙනවා. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. මේ ඔක්කොම ටික අපේ ඔළුවට ආපු ගමන් වෙන්නේ මොකද්ද? ආගමික ජීවිතයම මහා බරක් බවට පත් වෙලා කොහොම නොසන්සුන් චරිත බවට පත් වෙනවා. දැකනද පල්ලිවල එහෙම අයව? හොඳ යහපත් අය වැරදි කරන්නේ නැහැ. නමුත් හරි ඩිස්ටර්බ් ඒගොල්ලෝ. ඇයි? සියල්ල දන්නවා, සියල්ල තමන්ගේ ශක්තියෙන් අනුගමනය කරනවා. හැබැයි යා ගන්න පුළුවන් දුරක් තියෙනවා. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. මම ඔබගේ පාරිභාෂික වචනමාලාවට අලුතෙන් වචනයක් දෙන්නම්. ඕකට මම කියන්නේ අධ්‍යාත්මික මලබද්ධය කියලා. ඇයි? ඇතුළට ගිහිල්ලා හිර වෙලා ගල් වෙලා එතනින් එහාට මුකුත් කරන්න බෑ. මොකද වෙන්නේ? සාමාන්‍යයෙන් අර මලබද්ධය කියන රෝගේ හැදුනා මොකද වෙන්නේ? සංසුන් වෙලා ඉන්නත කට්ටිය. හැම වෙලේම නිකන් නොසන්සුන්. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. හැබැයි මේ උන්වහන්සේ තුළ ජීවිතය කියලා කියන්නේ මහා දුර ගමනක් යන්න තියෙන දෙයක්. හැබැයි හරියට ගත්තොත් උන්වහන්සේගේ අත්දැකීම කියනට වාහනයක් වගේ දුර ගමන යන්න අපිට වාහනයක් දෙනවා දැන්. හැබැයි නිකමට හිතමු ඔය වාහනය ස්ටාර්ට් කරලා ඕක පදවගෙන යන්න අපි දන්නේ නැතුව මොකද කරන්නේ? තල්ලු කරලා යනවා. දැන් පහසුවට නැගලා යන්න දීපු වාහනේ අපේ ජීවිතේ ඒ වගේ තමයි. පහසුවට නැගලා ඒ ගමන යන්න දීපු වාහනය තල්ලු කරන් යන්න වුණොත් මොකද වෙන්නේ? මොනවද? ඒක හරි කරදරයක් වෙලා මහා බරක් වෙලා ටික දුරක් ගිහිල්ලා පැත්තකට දාලා පයින් යන්න පටන් ගන්නවා. පයින් යද්දි සහනයක් මේක පැත්තකට දාලා. හරිද? හැබැයි ටික දුරක් යන්න පුළුවන් තමන්ට පයින් යන්න පුළුවන් දුර විතරක්. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. මට මේක අස්සේ තේරුණා. මොකද ගිය සතියෙත් කිව්වා පූර්ණ සත්‍ය කරා සුද්ධාත්මයන් වහන්සේ අපිව අරන් යද්දී උන්වහන්සේ නැතුව අපි යන ගමනේදී අසම්පූර්ණ සත්‍යයක පැටලිලා මුලා වෙලා යන්නට ඉඩ තියෙනවා. ඒක නිසා තමයි උන්වහන්සේ කියන්නේ මොකද්ද? ඔබ මුලාවන්නේ සුද්ධ ලියවිල්ලවත් දෙවෙනික මොකද්ද? දෙවියන් වහන්සේගේ බල පරාක්‍රමයක් නොදන්නා නිසා. ඒක අවබෝධයක් නැති නිසා, ඒකට ඉඩදීමක් නැති නිසා අපේම ශක්තියෙන් දුවන සෝත්සාහයේ ගමනක් බවට පත් වෙලා. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. ඒක නිසා අපි මේ මොහොතේ යාඥා කරමු. සුද්ධාත්මයාණනි, ඔබ වහන්සේ මේ වෙලාවේ අපේ ජීවිතයට ප්‍රඥාව දෙන්න. ඔබ වහන්සේ මේ වෙලාවේ අපේ ජීවිතයට බලය දෙන්න. මොනවටද? ඔබ වහන්සේම අනාවරණය කරන සත්‍යතාවයට ගමන් කරන්න.
ඒත් එක්කම ඔබ වහන්සේගේ මහා බලයෙන් පිරීලා ඔබ වහන්සේ විසින්ම රැගෙන යන ඒ ගමනාන්තයටම යන්නට ඔබ වහන්සේ අපි හැම කෙනෙක්ම ආශිර්වාද කරන්න. ඒ සියලුම දේ ඔබ වහන්සේ අද දවසේ අපේ ජීවිතවලට දෙන්නට සූදානම් නිසා අපි ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමිනී. ප්‍රශංසා වේවා, නමස්කාර වේවා. හාලෙලුයා, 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 හාලෙලුයා. ක්‍රිස්තියානි ජීවිතය පදනම් දෙකක් තියෙනවා. එකක් සත්‍ය, අනික් පැත්තේ තියෙන්නේ බලය. මොකද්ද පළවෙනි එක? සත්‍ය. අනික් එක මොකද්ද? බලය. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. ඒක නිසා අද දවස් අපි ගෙදර ගිහිල්ලා හෝ අද මෙතනදීම අපි සෝදිසි කරගමු මොනවටද? අපි අතුලාන්තය ස්වාමිනී මට මං ඔබ වහන්සේ වත්විඳ තමයි. ස්වාමිනී මට ඔබ වහන්සේව ජීවමාන වුණා තමයි. මගේ ප්‍රශ්නේදී, පීඩාවේදී, රෝගයේදී, දරුවන්ගේ ප්‍රශ්නවලදී ඔබ වහන්සේ මගේ ජීවිතයට ඇවිල්ලා ඔබ වහන්සේ පිළිතුරු දුන්නත් තමයි. හැබැයි එතන මම නතර වෙලාද? එහෙම නැත්තම් ඔබ වහන්සේ මෙතනින් එහාට ඔබ වහන්සේ මාව කැඳවන තවත් එක්තරා ගැඹුරු තැනක් තියෙනවාද? ඔය තැන අහනකම් සමහර වෙලාවට අපි එතන වහිලා තියෙන්න පුළුවන්. ඒක නිසා සමහරවිට ආපු විදිහටම යන්නත් පුළුවන්. හැබැයි අපි සෝදිසි කරගමු අපේම අතුලාන්තයේ අද නමස්කාරද විශේෂයෙන් අපි බාර වෙමු මොනවටද ස්වාමිනී? අපිට පෙන්වන්න අපි හිර වෙලා ඉන්න තැන. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. සත්‍ය සහ බලය. සත්‍ය ගැන කතා කළා ලලිත් තාත්තා හරිම ලස්සනට ගිය සතියේ. ඒක නිසා වැඩි අවධානයක් දෙන්නට යනවා අනික් කොටස ගැන. මොකද්ද? බලය ගැන. හරි. ප්‍රියාදර සහෝදර සහෝදරියනි, උදාහරණයක් ගත්තා. අසත්‍ය සත්‍ය කියලා හිතන් හිටපු යුගයක්. උදාහරණයක් ගත්තා මොකද්ද? යුගයක් තිබුණා ශතවර්ෂ ගාණක්. මොනවද? ලෝකයේ පැතලී කියලා මිනිස්සු හිතාගෙන හිටපු යුගයක්. හැබැයි දාර්ශනිකයෝ එක ඒ කාලේ විද්‍යාඥයෝ එක මත ඉදිරිපත් කරලා හොයාගත්ත නෑ ලෝකයේ පැතලි නෑ, ලෝකයේ රවුම් කියන සංකල්ප ඉදිරිපත් වුණා. නමුත් ඒ අයව සැලකුවේ ඒ කාලේ පිස්සෝ හැටියට. ඒක නිසා ඔය සත්‍ය වෙනින් දුක් විඳ මිනිස්සු ඕන තරම් හිටියා. ඔය වගේ අවුරුදු දහස් ගාණක් ආව විශේෂයෙන් 15 වෙනි සියවස වගේ වෙනකොට මේ ගැන ස්ථිර වෙලා තිබුණා. ඔය මැගලන් වගේ කියන නාවිකයෝ ඕක ගැන හිතලා ඕක ගැන විශ්වාස කරලා ඕගොල්ලෝ විශ්වාස කළා බටහිරට යාත්‍රා කරලා නැවක ආයි පටන්ගත තැනටම එන්න පුළුවන් කියන සංකල්පය ඔවුන්ගේ ජීවිතේ තිබ්බා විතරක් නෙමෙයි පියවර ගත්තා. ඒක නිසා සත්‍ය විතරක් නෙමෙයි සත්‍ය දැනගත්තයින් පස්සේ සත්‍ය හොයාගෙන යෑමේ කුතුහලයක්, ආසාවක් සාමාන්‍ය මනුස්ස ජීවිතේ තියෙනවා. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. ඒත් එක්කම අපේ ඔබගේ මගේ ජීවිතය ගත්තොත් මම ඒ උදාහරණෙත් ගන්නම්. ඔබගේ මගේ ජීවිත මගේ ආදරණීය සහෝදර සහෝදරියනි මේ මහ පොළොවට බැඳිලා තියෙන මොකෙන්ද? භෞතිකව ගත්තොත් ගුරුත්වාකර්ෂණ බලයෙන්. දන්නවද ඒක? උඩ බැන්නොත් බිම වැටෙනවා. පොල් ගෙඩියක් ගහින් වැටුනොත් උඩට යන්නේ පල්ලෙහාට වැටෙනවා. ඒක නිසා නේද? අයිසැක් නිව්ටන් ඕක දිහා වෙනස් විදිහට බලලා හොයාගත්තා. මේකට අපි කියන ගුරුත්වාකර්ෂණය කියලා හොයාගත්තා, ප්‍රකාශ කළා. හරි. මේ හැම දෙයක්ම මහ පොළොවට බැඳිලා. ඔබයි මමයි දන්නවා මේ ගුරුත්වාකර්ෂණ බලය කියන්නේ මොනතරම් ප්‍රබලව අපිව මේ ලෝකෙට ගැට ගහලා බැඳලා තියනවාද කියන එක. හැබැයි මිනිස්සු උත්සාහ කළා ඒ කාලේ විශේෂයෙන්ම ගත්තොත් මේ 20 වෙනි සියවසේ විශේෂ උත්සාහය දරුවා. මොකද්ද? මේ ගුරුත්වාකර්ෂණ බලය අභිබවා යන්න. දැන් ඔය බලය අභිබවා යන්න ඊට වඩා වැඩි බලයක් අවශ්‍යයි. 1960 වගේ වෙනකොට ඔවුන් ජයගත්තා. ඒක මොනවාටද? අභ්‍යවකාශයට ගමන් කළා. විශේෂයෙන් යූරි ගගාරින් වගේ කියන ඔය අජටාකාශ ගාමීන් ගිහිල්ලා ඇත්තටම දැක්කා මොකද්ද? ඔය සංකල්ප හැරට ඉදිරිපත් කරපු ලෝකය ඇත්තටම බෝලයක් කියන එක. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. 1972 වගේ වර්ෂ වෙනකොට ඔවුන් ගත්ත ඡායාරූපයක්, ලස්සන ඡායාරූපයක් තියෙනවා බ්ලූ මාබල් කියලා ලෝකේ නිල් පාට මේ වර්ණ ඡායාරූපයක් ලෝකේ ගත්ත. එතකොට තමයි හැමෝටම දකින්න පුළුවන් උනේ. මොකද්ද? S2 දකින්න පුළුවන් උනේ මේක තමයි මේ ලෝකේ තියෙන සැබෑ ස්වરૂපය කියන එක. දැන් මම ඔබට කිව්වේ හේතුව ඒක තමයි අපිව මේ මහ පොළොවට ඇද්ද බඳලා තබලා තියෙන යථාර්ථයන් තිබුණට මේක අත්විඳින්න නම් ඊට වඩා විශාල බලයක්
අපේ ජීවිතය වැය කරන්නට ඕනේ. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. ඔය ගුරුත්වාකර්ෂණ බලය වගේම තමයි මගේ ආදරණීය අම්මේ තාත්තේ දුවේ පුතේ මේ ලෝකයේ තියෙන සත්‍යයන්, මේ ලෝකයේ තියෙන ඇත්ත, මේ ලෝකයේ තියෙන ක්‍රමවේදයන්, මේ ලෝකයේ අපිට මෙහෙවන බලයන් අපේ ඇතුලේ ඇත්තක් වෙලා අපිව අල්ලගෙන. ඒක නිසා අපි කොච්චර දේව වචනේ ඇහුවත්, අපි දේව වචනේ කොච්චර විශ්වාස කරත්, යේසුස් දෙයක් කොච්චර බැලුවත්, කොච්චර ප්‍රාතිහාර්යයක් වින්දත්, ඔය ඇතුළාන්තයේ තියෙන ලෝකය ඔබවත් මෙහෙවනවා, මාවත් මෙහෙවනවා. අපි අඳින්නේ පළඳින්නේ මොනවද කියන එක තීරණය කරන්නේ ඔබ මම නෙමෙයි, ලෝකය. දරුවෙක්ගේ උපන්දිනයක් සමරන්නේ කොහොමද? එහෙමත් නැත්නම් මොකද වෙඩින් එකක් ගන්නෙ කොහොමද? ප්‍රී ෂූට් එකක් කරනවද නැද්ද? කීයක් ගෙවනවද මොනවද? ඔය හැම දෙයක්ම තීරණය කරන්නේ ඔබ නෙමෙයි මම නෙමෙයි. මොකද්ද? ලෝකය විසින් තීරණය කරලා අපි ඔලුවට දාලා. ඔකට අහුණයින් පස්සේ මොකද වෙන්නේ? අපි තල්ලු වෙලාම යනවා. ඒ කියන්නේ රූකඩ වගේ මේ ලෝකයේ විසින් අපිව නටවනවා. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. ඔය ලෝකයෙන් මිදෙන්න, ඔය ලෝක යථාර්ථයෙන්, ලෝක ස්වභාවයෙන් මිදෙන්න අපි දැනුමෙන් පුළුවන්කමක් නැහැ. ඊට වඩා වැඩි බලයක් අපේ ජීවිතයට අවශ්‍ය වෙනවා. ඔන්න ඔය තැන ඉඳලා ගත්තාම තමයි මගේ ආදරණීය අම්මේ තාත්තේ දුවේ පුතේ, ඔබට තේරෙනවා ඇති සමහර වෙලාවට ඔබගේ ජීවිතේ අපි කොච්චර විශ්වාස කරා වුණත්, දෙවියන් වහන්සේව කොච්චර විශ්වාස කළා වුණත්, දේව බලය, ප්‍රාතිහාර්ය අපේ ඇතුලේ තියෙන පුංචි පුංචි තැන්වල ඔය තියෙන සත්‍යයන් මොනවද? රස්සාවක් නම් කරන්න බෑ, පුංචි බොරුවක්වත් කියන්නේ නැතුව බැලන්ස් කරගන්න ඕනේ. රැකියාව කරන පරිසරයේ ඇතුලේ පොඩි සෝෂල් ඩ්‍රින්ක් එකක් දාන්න නැතුව ඒ අයත් එක්ක අපි ඒ විදිහට මූන් නැත්තම් ඒවට ගැවසුන් නැත්තම් අපිට පවතින විදිහක් නැහැ. පුළුවන්. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. මේ ලංකාවේ නම් වෙන කොහෙවත් ජීවත් වුණත් මේ ලංකාවේ නම් පගාවක් දෙන්න නැතුව ජීවත් වෙන්න බෑ. මේ මොනවද මේ ලෝකයේ විසින්ම ගොඩනගලා අපිව පටලවපු බොරු අපේ ජීවිතයේ ඇතුලේ බැඳලා තියාගෙන අපි කොච්චර දෙවියන් වහන්සේට කීකරුණත් යාඥා කළත් ප්‍රශ්නයක් වෙලාවක් ආපු තැනදී අපිව මෙහෙවන්නේ ඔන්න ඔය සත්‍ය විසින්. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. ඒ විතරක් නෙමෙයි, දැන් ඕක තමයි ඔය සාධාරණීකරණය කරන විදිහ. හැබැයි සමහර වෙලාවල් තියෙනවා ඕක තවත් එහාට ගිහලා අධ්‍යාත්මීකරණය කරන්න පුළුවන්. අධ්‍යාත්මීකරණය කරනවා කියන්නේ මොකක්ද? බයිබලෙන් දේව වචනේ වටිනාකමක් අරගෙන ඇවිල්ලා, තියෙන රහසක් අරගෙන ඇවිල්ලා ඒක පෙන්නලා කියනවා බයිබලෙත් තියෙන්නේ මොකද්ද? යේසුත් වතුර වයින් කරේ නැද්ද? අර තිමොතිට කියනවා අර බඩේ අමාරුවට වයින් ටිකක් බොන්න කියලා. ඕක අල්ලගෙන ආපුවම කියනවා මොකද්ද? ඇයි බයිබලේ මෙහෙමත් තියෙනවනේ අපි කරපුවාම මොකද? ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. අමතක කරනවා ගලාති ලිපිය කියනවා සුරාදූර්ත උත්සව සහ මොනවාද? බීමත්කම ශුද්ධාත්මයන් වහන්සේට විරුද්ධයි කියන කමතක් කරලා. ඒ පැත්ත පොඩ්ඩක් බලන්නේ නැහැ. අර කැලී ටික අරගෙන මොකද කරන්නේ? සාධාරණීකරණය කරලා, අධ්‍යාත්මීකරණය කරලා අපි මේ ලෝකයේ මෙහෙවීමට අහු වෙලා. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. හැබැයි ඔය ජීවිතය ජීවත් කරවන්නට තමයි උන්වහන්සේ අපේ ජීවිතයට මහා බලයක් දෙන්න බලාගෙන ඉන්නේ. ක්‍රිස්තියානි ජීවිතය කියලා කියන්නේ සත්‍ය දැනගන්න එක විතරක් නෙවෙයි. සත්‍ය දැනගෙන ජීවත් කරවීම යන්නේ, ජීවත් කරවීමටයි උන්වහන්සේ මහා බලයක් අපේ ජීවිතයට එවන්නේ. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. අද මාතෘකාව මොකද්ද? සත්‍යයට සාක්ෂි දැරීමට ශුද්ධාත්මයානෝ අපිව බලගන්වයි. එහෙම නැත්නම් සත්‍යයට සාක්ෂි දැරීමට ශුද්ධාත්මයානෝ අපිව බලයෙන් පුරවන සේක. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. හරි. දැන් තේරුණා පසුබිම. සත්‍ය දැනගත්තට සත්‍ය අත්විඳින නම් මහා විශාල බලයක්, විශාල නේද? මේ ලෝකේ අභිභවය මේ බලයක් අපේ ජීවිතයට අවශ්‍යයි. දැන් ප්‍රියාදර සහෝදර සහෝදරියෝ අපි මෙනෙහි කළා දිගින් දිගටම මොකද්ද? ඇයි අපිට එවැනි වූ බලයක් අවශ්‍ය? දැන් අපි බලන්නට යනවා සුද්ධ ලියවිල්ලේ අපිට කොහොමද කියන්නේ ගැන. මේ ගෝලයින්ට ජේසුගේම වචන. මීට කලින් දැනගන්න ජේසුත් එක්ක ගෝලයෝ අවුරුදු
3මාරක් ජීවත් වුණා. යේසු කියන්නේ සත්‍ය. ඔවුන් සත්‍යයත් එක්ක ජීවත් වුණා. කොච්චර කාලයක්ද? අවුරුදු 3මාරක්. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. අවුරුදු 3මාරක් ජීවත් වුණාට සමහර අයට සත්‍ය කියලා අතුලාන්තයට කියලා දෙ පොඩ්ඩයි. සමහර අය ජීවත් වුණේ තමන් විශ්වාස කරපු සත්‍යයේ. තාත්තා මතක් කළා කවුද? එක්කෙනෙක් ජුදාස්. නේද? ජුදාස් ජේසුත් එක්ක අවුරුදු 3මාරක් ගත කළාට ජුදාස් විශ්වාස කරේ මොකද්ද? තමන් විශ්වාස කරන සත්‍යය විතරයි. ජේසුව විකුණලා හරි කමක් නැහැ. කීයක් හරි හම්බ කරගන්න ඕනේ. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. අපි එහෙම කරන්නේ නැද්ද? වෙලාවක් ආවයින් පස්සේ අපිට පොඩි වාසියක් එනවනම් අපි ජේසු අඳුනන්නේ නැහැ වගේ අපේ ජීවිතේ පුංචි බොරුවක් කියලා එහෙමත් නැත්නම් පොඩි මොකක් හරි බැලන්ස් කරලා ඉවර වෙලා අපි අර කියන්නේ ගේම ගහ ගන්නවා කියලා ජීවිතේ නේද? රෝලක් ගහ ගන්නවා කියලා කියන්නේ. බලපුවහම අපි කරලා තින්නේ වෙන විදිහකට ඔය වැඩේම තමයි. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. ඒ කෙනෙක් ජුදාස්. තව කෙනෙක් හිටියා. කවුද? පේදුරු. පේදුරු සත්‍ය දැනගෙන හිටියා. උන්වා පේදුරුතුමාම තමයි කිව්වේ මොකද? ඔබ ක්‍රිස්තුස් ඔබ සුද්ධවරයා නොය, දෙවියන් වහන්සේ සුද්ධවරයා නොය. යේසුම තමයි කිව්වේ මේ දේ නම් මේ අනාවරණය ආවේ මතෙව් 16 තියෙන මොකද්ද? මගේ ස්වර්ගීය පියාණන් වහන්සේගෙන්ම තමයි මේ සත්‍ය ඔබට ආවේ පේදුරු, වෙන කායින්වත් නෙමෙයි කියලා. හැබැයි දැනගෙන හිටියට වෙලාව ආවයින් පස්සේ පේදුරුතුමා මොකද කළේ? මරණ බය දැවුණා. මාවත් අහුවෙන්නයි යන්නේ, මට මගේත් කතාව ඉවරයි කියලා දැවුණා විතරයි දාලා දිව්වා. පේදුරුතුමාට දිව ප්‍රශ්නේ සත්‍ය නොදන්නාකම නෙමෙයි. මොකද්ද? සත්‍යයට මුණ දෙන්න, සත්‍යයට සාක්ෂි දරන්න බලයක් තිබුණේ නැහැ. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසාය. මම කිව්වා ක්‍රිස්තියානි ජීවිතේ කොටස් දෙකක් තියෙන. එකක් සත්‍ය, අනික බලය. අර බයිබල් වචන කිව්ව මාක්තුමාගේ මොකක්ද තිබුණේ? ඔබ මුලා වෙන්නේ සුද්ධ ලියවිල්ලවත් දෙවියන් වහන්සේගේ බල පරාක්‍රමයක් නොදන්නා නිසා නොවේද? මේකත් එක්ක තමයි පහලට යන්නේ. දැන් බලන්න ලූක්තුමාගේ සුවිශේෂයේ 24 වෙනි වගන්තියේ 49 දිහා අපි පොඩ්ඩක් බලන්නට යනවා. බලන්න මොනවද උන්වහන්සේ කිව්වේ මේ උත්තානෙන් පස්සේ. බලන්න, මම මාගේ පියාණන් වහන්සේගේ පොරොන්දුව ඔබ වෙත ගෙනෙමි. එහෙත් ඉහලින් වන බල පරාක්‍රමයෙන් ඔබ සැම සන්නද්ධ කරන තුරු නගරෙහි නැවතී සිටින්නයි වදාළසේක. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. නගරේ කිව්වේ කොතෙන්ටද? ජෙරුසලමට. නගරේ නතර වෙලා සිටින්න කියලා. ওই ජෙරුසලම කියලා කියන්නේ මොකද්ද මගේ ආදරණීය අම්මේ තාත්තේ දුවේ පුතේ? ජේසුවත් ගෝලයෙන්වත් පීඩාවට පත් කරපු තැන, ප්‍රතික්ෂේප කරපු තැන, ජේසුට වද දීපු තැන, පහර දීපු තැන, කටුවටුන්න දාපු තැන, ඇන ගහලා මරපු තැන, තමන්ගේ මුළු ජීවිතේම තර්ජනයකට ලක් වෙච්ච තැන. ඒ විතරක් නෙමෙයි, ගෝලයින්ට ජේසුත් එක්ක ආපු ගමන අපරාධේ. අපි මේ හැම දෙයක්ම පැත්තකට දාලා, දැල්ලාම් පන්න පැත්තකට දාලා, අපේ රස්සාවල්, අපේ ගේ දොර මේ සියල්ල අතහැරලා දාලා මේ ආපු ගමන වැඩක් නෑ කියලා දැනිච්ච තැන. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. මේ බයෙන් වෙවුලන තැනට උන්වහන්සේ කියනවා මොකද්ද? ඈත් වෙලා යන්න එපා, නගරේ නැවතිලා සිටින්න. මොකද බලාපොරොත්තුව වෙනස් කරගන්න එපා. ඒ කතාව ඔබටයි මටයි අද දවසේ උන්වහන්සේ ප්‍රබලවම කියනවා. ඔය ජෙරුසලම අද ඔබගේ මගේ පෞල් ජීවිතේ වෙන්නට පුළුවන්, දරුවන්ගේ ජීවිත වෙන්න පුළුවන්, රැකියාව වෙන්නට පුළුවන්, එහෙමත් නැත්නම් වෙනත් පීඩාවට ලක් වෙච්ච තැනක් වෙන්නට පුළුවන්. ඔය ජෙරුසලම අපිට උන්වහන්සේ කියනවා එක දෙයක් දාලා දුවන්න එපා. බලාපොරොත්තුවෙන් ඉන්න, විශ්වාසයෙන් ඉන්න, මගේ පොරොන්දුව අයිති කරගන්න, මාව අදහන්න, සුභාරංචිය අදහන්න, දාලා දුවන්න එපා. මට තවත් දෙයක් කරන්න තියෙන ඔබගේ ජීවිතේට, මගේ ජීවිතේට. මොකද්ද? ඔබගේ ජීවිතයට මම උගන්වපු සත්‍ය සක්‍රීය වෙන්න, ඇත්තක් වෙන්න මට ඔබ බලයෙන් පුරවන්නට තියෙනවා. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා,
ප්‍රශංසා වේවා. අපි කියනවා ස්වාමිනී අර ඉස්සල කළා වගේ කන්න දෙන්න කන්න නැති වෙලාවට ඒ ඇති අපිට. අසනීප වෙලාවට සුව කරන්න ස්වාමිනී අපිට ඒ ඇති වෙන මුකුත් ඕනේ නැහැ. උන්වහන්සේ කියනවා මොකද්ද? මගෙන් ප්‍රාතිහාරයත් වින්දට, මගෙන් සොය ලැබුවට, මගෙන් කෑවට, මගෙන් ප්‍රශ්න වලට පිළිතුරු විතරක් දත්තට මදි. තවත් ප්‍රධාන කොටසක් ඉතුරු වෙලා තියෙනවා. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. මාව අත්දැකීමක් කරගන්න. ඔබ ලබන ප්‍රතික්ෂේපය, වේදනාව කටුක වෙලා තියෙන ඔබේ විවාහ ජීවිතය ඇතුලේ දාලා දුවන්න හිතන තැනට මම ශුද්ධාත්මයන් වහන්සේගේ බලය එවන්නයි යන්නේ. මොනවා වෙයිද આવොත්? සල්ලි හම්බෙයි නේද? ව්‍යාපාර දියුණු වෙලා සල්ලි ගොඩක් හම්බ වෙලා නේද? පරණ වාහනේ විකුණලා අලුත් වාහනයක් අරගෙන ඒවා උන්වහන්සේට දෙන්න පුළුවන්. ඒකයි ප්‍රාතිහාර කරලා පෙන්නුවේ. උන්වහන්සේට කිසි දෙයක් දෙන්න බැරි කමක් නැහැ. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. හැබැයි උන්වහන්සේ කියනවා ඇයි ඔබට මං ඉන්න කියන්නේ? ඇයි ඔබ මං බලයෙන් පුරවන්නේ? හේතුව අපි පොඩ්ඩක් උඩට ගිහිල්ලා බලන්නට යනවා ලූකාගේ සුවිශේෂයේ 24 46 සහ 47. මෙසේ අයියෙන් කියන්න මේ වචන කියනකොට ඔබගේ ඔළුවේ තියෙන අර බරගතිය, හිර වෙච්ච ගතිය කැඩලා යනවා. අයියෙන් කියන්න. මෙසේ ක්‍රිස්තුස් වහන්සේ වද විඳින්නටත්, තුන්වනදා මලවුන්ගෙන් නැගිටින්නටත්. දැන් බලන්න මේ තමයි උන්වහන්සේ අපිට කියපු සුභාරංචි. අපි මේක තමයි කරුණු 5කට කඩලා දැන් මං හිතන අවුරුදු 1මාරක් 2ක් තිස්සේ ලලිත් තාත්තා අපිට පෙව්වටත් වඩා මං හිතන්නේ අර ඉන්ජෙක්ෂන් ගැහුවා වගේ තමයි මේක. කෙටියෙන් මෙතන තියෙන්නේ මොකද්ද? මෙසේ උන්වහන්සේ වද විඳින්නටත්, තුන්වෙනිදා මලවුන්ගෙන් නැගිටින්නටත්, ඊට පස්සේ ජෙරුසලමෙන් පටන්ගෙන සකල ලෝක වාසීන්ට පසුතැවී සිත් හරවා ගැනීමද, පව් කමාවද උන්වහන්සේගේ නාමයෙන් ප්‍රකාශ කරනු ලබන්නටද යුතුයමයි ලියා ඇත. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. ඔතන දකින්නද මයන්නක් යුතුයම. මම හැම වෙලෙම මයන්න හොයනවා මේ සුද්ධ ලිවිල ඇතුලේ. උන්වහන්සේගේ ආකල්ප පිළිපිරිපිය 2 5 කියලා දැම්මොත් එහෙම වෙන chance එකක් නැහැ. වෙන කොහොමවත් යන්න බෑ. ඒකම විතරයි. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. බලන්න ක්‍රිස්තුස් වහන්සේ වද විඳින්න කවුද වද විඳේ? කවුද වඳින්නේ? ජේසු. හරි. ඊට පස්සේ මලවුන්ගෙන් නැගිටව තුන්වෙනිදා ජේසු. ඊළඟට ජෙරුසලමෙන් පටන්ගෙන සකල ලෝකවාසීන්ට පසුතැවී සිත්තරවා ගැනීමට පව්කමාව ප්‍රකාශ කරන්න. ඒ කරන්න ඕනේ කවුද? දුක් විඳ ජේසු, මැරුණේ ජේසු, උත්ථාන වුණේ ජේසු. හැබැයි දැන් මේ උභාරංචි අරන් ගිහිල්ලා මුළු ලෝකේ අනිත් හැමෝටම පසුතැවී සිත්තරවාගෙන පව්කමාව ලබන්න කියලා ප්‍රකාශ කරන්න තියෙන කැඳවීම තියෙන්නේ කාටද? සද්ද නැහැ. ඇයි? මට ඕනේ ප්‍රශ්න විසඳගත්තා, ගෙදර ගියා, පාඩිවේ ජීවත් වුණා. නැද්ද? හැබැයි කියනවා මොකද්ද? තව කොටසක් තියෙනවා. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. දැන් බලමු ඊළඟට ගිහිල්ලා ලෝක 24 48 මොකද කියන්නේ? ඔබ මේ දේවලට සාක්ෂිකාරයෝ වන්නහුය. කාටද දෙන්නේ? අපිට කරන්න ඕනේ කවුද? අපි කියන අත උස්සන්න. හේතුවක් හින්දා මම අත උස්සන්න කියන්නේ. ෂුවර් නැති අත පල්ලෙහාට දාගෙන ඉන්න. ෂුවර් නැති අත පල්ලෙහාට දාගෙන ඉන්න. ඒ අපි කියන අය අත උස්සන්න. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා. මගේ ආදරණීය අම්මේ තාත්තා දුවේ පුතේ, අපි ඔබ මම කියන එක භාගයක් හරි භාගයක් වැරදි. ඒකට හේතුවක් මම කියන්නම්. ඒකට හේතුව තමයි මගේ ආදරණීය අම්මේ තාත්තා දුවේ පුතේ, මෙතන ඔය වැඩේ ඔබටයි මටයි කරන්න බෑ අපේ ශක්තියෙන්.
අපිට කරන්නට පුළුවන් එකම එක දේ තමයි උන්වහන්සේට අපි ඉඩ දෙනවා අපේ ජීවිතයට ඇවිල්ලා අපි තුල ජීවත් වෙලා උන්වහන්සේගේ මන්දිරය කරගෙන නිකන් ඔහේ ඉන්න නෙවෙයි මොනවටද උන්වහන්සේම අපි තුලින් සාක්ෂි දරන්නට ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ක්‍රියාපොතට ගියයින් පස්සේ ඇත්තටම සිද්ධ වෙච්ච කාරණාව තමයි මම විශ්වාස කරන විදිහට සහ මම ඒක දරිතාත් කතා කරලා ස්ථිර කරගත්තා මොකද්ද ගෝලිය වරංගෙන ගියාට වඩා නිවැරදිම කතාව තමයි ජේසු ගෝලියෝ තුලට ඇවිල්ලා ශ්‍රාවකයෝ තුලට ඇවිල්ලා ශ්‍රාවකයෝ තුලින් අර දිවුතකාරය තවත් එක දිගට කරගෙන යන්නට පටන් ගත්තා සුද්ධාත්මයන් වහන්සේ ඉලකලේ ජේසුව ඇත්තක් කරපු එකයි ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ඒක නිසා මම එක දෙයක් කියන්නම් ප්‍රබල දෙයක් ඒක තමයි බයිබලයේ පොත් කීයක් තියෙනවද අයියෙන් කියන කවුරු හරි 77යි 72යි නැත්නම් 73යි හරි ඔය හැම පොතක්ම ලියවිලා ඉවරයි එක පොතක් ඇර මොකද්ද ඉවර වෙච්ච නැති පොත එක පොතක් තවත් ලියවෙනවා ඒක තමයි අපොස්තලවරුන්ගේ ක්‍රියාපොත ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා ඒවා ලියවෙනවා බයිබලයේ අතුලට එන්නේ නැතිකම විතරයි තියෙන්නේ තාමත් ක්‍රියාපොත ලියවෙනවා මේක මගේ වචන නෙමෙයි මේ ස්ථානයට අවිල්ලා ෆාදර් ඔගස්ටින් වල්ලූරන් පියතුමා කාලයකට කලින් මෙතන දහස් ගණන් සෙනක එකතු වෙලා ඉන්න වෙලාවේ උන්වහන්සේ කිව්වා මම දැනගෙන හිටියේ නෑ ක්‍රියාපොත තවමත් ලියවෙනවා කියලා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ඒකයි මම ඔබට කිව්වේ මෙතෙන්ට ආපු හැමෝටම විශේෂ කැඳවීමක් තියෙන ක්‍රියාපොත ලියන්න ඔබටයි මටයි ඒ සාක්ෂිය දරන්නට ඒ අත්දැකීම අරගෙන යන්නට ඒ කිව්වා විතරයි ඊට පස්සේ පීඩාවල් ආවා අර මුල් සභාවේ දේවල් එන්න සතහන් ගත්ත මේ සංඝය ඇතුලේ ඒ පීඩාවල් අපිට ආවා පහර වැදුනා පත්‍රවල ලිව්වා විවිධාකාර පීඩාවල් ආවා ඒකත් මේ ගමනේ කොටසක් ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා දැන් ඊළාට ඊටු ටික ටික හයියෙන් යන්නයි යන්නේ කොහොමද උන්වහන්සේ ප්‍රකාශ වෙන්නේ උන්වහන්සේම මේ ගමන නැත්තම් මේ දේ ප්‍රකාශ කරන්නේ කොයි ආකාරයෙන්ද ඔබ තුලින් මන් තුලින් ඒක දිහා බලමු එකක් තමයි වචන වලින් ඉගැන්වීමෙන් ලේසිම විදිය මම කරන වැඩි තමයි ලේසිම ක්‍රමය ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසාය උන්වහන්සේ කියනවා අවශ්‍ය නම් වචන වලින් අවශ්‍ය නම් වලා තියෙන අවශ්‍ය නැති වෙලාවට අපි පාවිච්චි කරන්නේ වචනම තමයි ප්‍රශංසාව කියන්නේ සමාව දෙන්න ඕන වෙලාවට සමාව දෙන්න ඕන විදිය කියලා දෙනවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ඒත් එක්කම අපි කියද්දි නේද උන්වහන්සේගේ වචනවල බල සම්පන්නකම සුද්ධාත්මයන් වහන්සේ ඇවිල්ලා මොකද ජේසුගේ නාමයෙන් නැගිටින්න ඇවිදින්න කියද්දි ඒ දේ සිද්ධ වුණා ශ්‍රාවකයෝයි කිව්වේ ශ්‍රාවකයන්ගේ වචන නමුත් ඇතුළේ හිටියේ කවුද ජේසුමයි ඊළඟට කීකරු කමේදී මට කැඳවීමක් තියෙනවා කීකරු වෙන්න උන්වහන්සේ මගෙන් ඉල්ලන දේවල් වලට නමුත් මම කීකරු වෙනවා කියලා කියන්නේ මොකද්ද මම ඉඩ දෙනවා උන්වහන්සේට මන් තුල ක්‍රියා කරන්න ස්වාමිනී මට බෑ මම බයයි මට මේ දෙයට උත්තර දෙන්න බෑ මගේ අතුලාන්තයේ තියෙන තුවාල නැත්තම් මගේ තියෙන ඍණාත්මක සිතුවිලි වැඩි නමුත් මම ඔබ වහන්සේට කීකරු වෙනවා ඉඩ දෙනවා මා තුලින් ක්‍රියා කරන්න ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේ උන්වහන්සේ කියනවා මගේ බලය ප්‍රබල වන්නේ ඔබගේ දුබලකමේදී බැවින් මගේ අනුග්‍රහය ඔබට සෑහේ ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ඊතරම් නෙමෙයි ආදරය කරද්දී කීකරුකම ගැන මම කියද්දී ආදරයෙන් කියද්දී මම පොඩක් එක අත්දැකීමක් කියන්නම් මම දන්න මගේ සහෝදරෙක් මගේ මිත්‍රයෙක් හිටියා කතෝලිකයෙකුත් නෙමෙයි නමුත් මේ ගමට සම්බන්ධ වුණා මම ඔහුගේ විවාහයටත් ගියා හැබැයි මට දවසක් කතා කරලා කියන අවුරුදු 8කට පස්සේ මම විවාහ වෙලා අවුරුදු 8යි. අපි දෙන්න තාමත් අඹු සැමියන් වගේ එකට ඉඳලා නැහැ. බිරිඳට තිබ්බ ප්‍රශ්නයක්. ඒ තැනට ගොඩනගෙන්න බැරි ප්‍රශ්නයක් තිබ්බා මානසික ප්‍රශ්නයක් තිබුණා. ඉතින් මං ඇහුවා ඔබ කොහොමද අවුරුදු 8ක් දරාගත්තේ? දුන්නේ නැද්ද? මොකද සභාවෙනුත් මේකට අවසරයක් තියෙනව ඕන. නැත්තම් නීති අනුකූලවත් මේකට අවසරයක් තියෙනවා උන්ට වෙන් වෙන මං ඇහුවා ඔබට හිතුන්නේ නැද්ද වෙන් වෙලා ඔබගේ ජීවිතේ ගොඩනගා ගන්න කිව්වා නෑ. මම අතහැරියොත් තවත් කෙනෙක් මෙයා විවාහ කරගන්න ඕනේ. එයත් එක්කත් මේ ප්‍රශ්නේ ඇති වෙනවා. ඊට පස්සේ එයත් අතහැරලා දාවි. ඊට පස්සේ මේ මිනිස්සයාට මොනවද වෙන්නේ? මම හිතාගත්තා නෑ. මේක එයාගේ කතෝලික නෙමෙයි. එයා කිව්වා මේ කරුමේ මම ගෙවලා ඉවරයක් කරනවා. නැත්නම් මම ඒක එයාට ආදරය කරනවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. කවුද ප්‍රකාශුනේ අතුලින් ඉඳලා? ඕක තමයි ජේසුගේ බලය කීකරු වෙන්න අතුලෙන් දෙන බලය. ප්‍රශංසා වේවා.
ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා. මේකට ආවා විතරයි මේ අත්දැකීමට අප පියවර 4 යාඥා කළා ඩිවයින් එකට ගියා එනකොට සියල්ල වෙනස් වෙලා අද ලස්සන දරු පැටියෙක්ගේ ලස්සන පෞල් ජීවිතයක් ගත කරන මිනිස්සෙක් ඊයේත් මාත් එක්ක කතා කළා දැන් ඒ හැම කෙනෙක්ම පල්ලි යනවා ලස්සන නැද්ද යේසුත් එක්ක ජීවිතේ ලස්සනයි ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා සමාව දෙන්න මේකත් ඔබ දන්නවා මට පුළුවන් බයිබලයේ අතීත කතා වලින් කියන්න පුළුවන් නමුත් මම ඒකත් ඔගස්ටින් පාල්රෝන් පියතුමා කියපු කතාවක් ඩිවයින් එකේ ආව පවුලක් අම්මයි තාත්තයි ළමයයි ඒගොල්ලන්ට අසනීපයක් තිබුණා ඒ ළමයාට අසනීපයක් තිබයලා විශ්වාස කළා මෙතෙන්ට ආවයින් පස්සේ මේ දරුවව සුව වෙයි කියලා නමුත් සුව වුණේ නැහැ තුන්වෙනි දවසේ ළමයා මැරුණා ෆාදර්ත් උත්තර නැතුව ගියා හැබැයි තාත්තාට සනසන්න බැරුව ගියා අම්මටත් වඩා ලොකු කතාවක් මම කෙටියෙන් කියන්නේ හැබැයි පස්සේ ඒ පියතුමාට අම්මා කතාව කියනවා මෙයා ඇඬුවට මේ දරුවගේ තාත්තා යා නෙවෙයි. අපි විවාහ වෙච්ච අලුත යා ගල්ෆ් ගියා සේවය රැකියාවක් කරන්නට මම පාපෙට වැටුණා මං ගැප් ගත්තා ඒ මිනිස්සයා මාව දාලා මාරු වෙලා ගියා මෙයා ආවා ඇවිල්ලා මට ගැහැව්වා ගහලා ඊට පස්සේ තාත්තා කතාව කියනවා මම ගියේ පල්ලියකට මම බලන් හිටියා කුරුසේ දිහා මතකද ඊයස ටික කුරුසේ දිහා බලන්න කියලා මං කුරුසේ දිහා බලන් හිටියා මම ඇඬුවා මං ජේසුත් එක්ක පොර බැද්දයි මට මේ දේ උනේ කියලා මට ඇතුලෙන් සාමයක් එක හඬක් ආවා මේ දරුවව මගේ අත් දෙකෙන් බාර ගන්න තාත්තා ගෙදර ආවා ඒ අම්මව බදාගත්තා බදාගෙන කිව්වා අදින් පස්සේ අපි සේරම අමතක කරමු අදින් පස්සේ මේ දරුවා මගේ ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා මනුස්සයන්ගේ ජීවිතය ඇතුලේ ජේසු ජීවත් වෙලා අපිට ඕක දරා ගන්න බෑ මගේ ආදරණීය අම්මේ තාත්තේ දුවේ පුතේ ඕක දරා ගන්න ජේසුම තමයි ඕක නැති කෙනා තමයි කියලා පිහියෙන් ඇල්ලලා මරන්නේ ගොරෝනවා කියලා ඩිවෝස් වෙන්නේ හැබැයි මේ ජේසුත් එක්ක යන ගමන මීට වඩා මහා ගැඹුරින් සාක්ෂි දරන්නට උන්වහන්සේ අපිට බලයක් දෙනවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා තව බලයක් ප්‍රකාශන කොහොමද පාපය ප්‍රතික්ෂේප කරන්න තියෙන බලය අපි ඔක්කොම පාපිෂ්ඨයි අපේ ඇතුලේ ස්වභාවයම අපි භූමියෙන් ආපු අය නේද අපේ ඇතුලේ තියෙන අපි ලෞකික ස්වභාවයක් තියෙනවා පාපිෂ්ඨ ස්වභාවයක් තියෙනවා ඒක අපේ ජීවිතයේ අයින් වෙන්නේ නැහැ මරණකම් අපිට සරණක් තියෙන එකත් එක්ක ඒක නිසා පාපයට ඇදීමේ ස්වභාවික ගතියක් අපිට තියෙනවා හැබැයි ඒ පාපය ප්‍රතික්ෂේප කරන්න උන්වහන්සේ අපි තුල ඉඳගෙන අපි තුල වැඩ වසමින් අපිට බලයක් දෙනවා. සුව කැමැත්ත තියෙනවා හැම කෙනාටම මොනවටද? උන්වහන්සේට මං ඉඩ දෙනවද? එහෙමත් නැත්නම් මං උන්වහන්සේ පැත්තකින් තියලා මට ඕන දේ කරනවද? හැබැයි පාපිෂ්ඨකම් එක අරගල කරන අය පොඩ්ඩක් ඉඩ දීලා බලන්නද මෙනෙහි කරලා බලන්න. අතුලාන්තයෙන් ඔය පාපිෂ්ඨකමට වැටෙන්න අතුලාන්තේ ගිනි ගන්න වෙලාවට ඕන තරම් ඇතිනේ බෝතලයක් දැක්කම ගිනි ගන්නවනේ. කැමතිම බ්‍රෑන්ඩ් එක දැක්කම ඉන්න බෑ. අතුල නලියනවා අද බීලා හෙට ඉඳන් වෙනස් වෙනවා. බලන්න ස්වාමිනී මම පාපිෂ්ඨයි. මං වැටෙන්නයි යන්නේ. ඒත් මම මේක මොහොතක් කරගන්න ඔබ වහන්සේට ඉඩ දෙන්න. ඔබ වහන්සේ ඇවිල්ලා මා තුලට ඇවිල්ලා මාව ඇතුලෙන් ශක්තිමත් කරන්න කියලා ඉඩ දීලා බලන්න. ඒ මොහොත ජය ගන්න උන්වහන්සේ ඇතුලෙන් බලයක් දෙන එකක් දෙනවාමයි. ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා සේවය කරනවා කියලා කියන්නේ උන්වහන්සේ ප්‍රකාශ කරන තැනක්. හැබැයි අපි ගොඩක් වෙලාවට මගේ ආදරණීය අම්මේ තාත්තේ සේවය කරන්නේ අපේ ශක්තියෙන් අපේ අදිෂ්ඨාණයෙන් උන්වහන්සේට අපේ ශක්තියෙන් ආදරය කරන්න ඇවිල්ලා සේවය කරන්න ඇවිල්ලා කවුරු මොකක් හරි කිව්වම තුවාල වෙලා ආයෙනම් මං එන්නේ නැහැ පැත්ත පළාතේ මුන් එක්ක හරියන්නේ නැහැ මුන් දේවදූතිය වගේ හිටියට යක්කු ටිකක් මං ආයෙන්නේ නැහැ කියලා යනවා. අපේ පල්ලි වල එහෙම ඒගොල්ලෝ එහෙම නෙමෙයිද? ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා. නමුත් උන්වහන්සේ බලය එවලා සුද්ධාත්මයන්ෝ ජේසු මගේ ඇතුලේ ඇත්තක් කරනකොට මා තුල ඉඳලා සේවය කරන්නේ උන්වහන්සේ අනිත් අයට. මට මතකයි මං ওই පිටිපස්සේ ඒ කාලේ අවුරුදු ගානකට කලින් ওই ගහත්ති බලුක එක යට මං වාඩිලා හිටියේ. මම බලාගෙන හිටියා මම දැකපු එක චරිතයක් තිබුණා. එනවා පාඩුවේ පුරු ටික දානවා මහන්සිලා වැඩ කරනවා දේව වචනේ අහනවා ඉවර වෙලා තනියෙම පුරු ටික අයින් කරලා දාලා සද්ද නැතුව යනවා. නමක් දන්නෙත් නැහැ කවුරුවත්. දැම්මට හිතෙනවා එදා මෙතන මාබෝලේ දේශනා කරද්දී ලලිත්තාත තුලින් කතා කරේ ජේසු එදා වගේම අපිට වාඩි වෙන්න පුරු ටික දාලා දුන්නේ ජේසුම තමයි කියලා.
ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. සේවය කියලා කියන්නේ විවිධ විදිහට උන්වහන්සේ අපේ ජීවිතය තුළ ජීවත් වෙලා උන්වහන්සේ ප්‍රකාශ වෙන තවත් එක්තරා විදියක් විතරයි. ඒ තැනදී පහර වැදීම්, ප්‍රතික්ෂේප වීම, තුවාල වීම දරා ගන්න උන්වහන්සේ බලයක් දෙන. ඇයි? උන්වහන්සේම තමයි හැම දෙයක්ම දරා ගන්න, දුක් විඳින්නේ මම නෙමෙයි උන්වහන්සේ. මම හිතුවට මම හිතුවොත් මම දුක් විඳිනවා කියලා මට ගහන්නේ මොකක්ද ඔළුවට? අධ්‍යාත්මික මමත්වයයි. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. පීඩාවේදී මම කතා කරන්න යනවා මරණය ගැන. එක තැනක් එනවා මරණයට මූණ දෙන්නට දවසක සිද්ධ වෙනවා. හැබැයි උන්වහන්සේට මම ඉඩ දෙන වෙලාවේ උන්වහන්සේ මා තුළ ප්‍රබලව ගොඩ නැගුණායින් පස්සේ මගේ ඇතුලේ ඉඳලා මරණයට මුහුණ දෙන්නේ උන්වහන්සේ. මම පුංචි කතාවක් කියන්නට යන පොඩි වෙලාවක් තියෙන නිසා මම ඔබට දීපු පළවෙනි පින්තූරේ පොඩ්ඩක් දාන්න. ඒක නිසා මේ මරණයට මුහුණ දෙන්නට උන්වහන්සේ මගේ ජීවිතයට බලයක් දෙනවා, ශක්තියක් දෙනවා. මා තුළ ඉඳගෙන උන්වහන්සේ මරණයට මුහුණ දෙනකොට මට බය වෙන්න දෙයක් නෑ. අයියේ මම දන්නවා මගේ ඇතුළේ ඉන්න උන්වහන්සේ මේ දෙයට මුහුණ දුන්නාට උන්වහන්සේ මරණය ජය අරගෙන ඉවරයි දැනටමත්. මේ ඔබ ඡායාරූපේ දකින්න කාන්තාව මම මේ කතාව කලින් කියලා දිනවා, පෙන්නලා නෑ මේ පින්තූරේ. මේ කාන්තාව මට හම්බෙන්නේ අවුරුදු 2012 විතර. අහම්බෙන් වගේ මගේ ආයතනයත් එක්ක සම්බන්ධකම් පැවැත්තුවා ඊමේල් පණිවිඩ හරහා. නමුත් මොකක්දෝ දෙයකට පෞද්ගලිකව කතා කරන්න ආපු වෙලාවක එයා කිව්වා මට තියෙනවා ඇතුලාන්තයෙන් අරගලයක්, මට කිසිම සාමයක් ඇතුලේ නෑ, මට හඬක් ඇහෙනවා ඇතුලාන්තයෙන්. ඒ හඬ තමයි ඔබ මේ අත්දකින ජීවිතය නියම ජීවිතය නෙමෙයි, යථාර්ථය නෙවෙයි. මීට එහා දැනක් තියෙන ඔබට වැඩි කාලයක් නෑ ඉක්මන් කරන්න කියන හඬක් ඇහෙනවා. මට තේරෙන්නේ නෑ, මං හරි ව්‍යාකූලයි. ඉතින් ඒක තේරුම් ගන්න පුළුවන් තැනක මම හිටියෙත් නෑ ඒ කාලේ. මම ඇගෙන් ඇහුවා ඔබ දෙවියන් වහන්සේ දන්නවද? ඇගේ පිළිතුර උනේ නෑ. මං කවදාකවත් දෙවියන් වහන්සේව විශ්වාස කරන කෙනෙක් නෙවෙයි. ඉතින් මට දෙන්න පිළිතුරක් තිබුණේ නෑ. මම කරපු එකම දේ තමයි Take Me High කියලා අපේ තියෙන ඒ CD පටය මං ඇයට කොරිය කරලා යවුවා. ඉතින් ඇය මොකද කරේ? මේ CD පටය ඇහුවා. කිසිම දෙයක් දැනුන්නේ නැහැ කියලා කිව්වා පළවෙනි වතාවේ. හැබැයි ඇය දෙවෙනි වතාවේ අහලා දවසක් පාන්දර 3ට SMS පණිවිඩ 6ක් මට එවලා. කෙටි පණිවිඩ 6ක්. මොනවද ඒක කියලා තිබුණේ? ඇය කියනවා මොකද්දෝ දෙයක් මට වුණා මේ CD එක අහනකොට, මේ নমස්කාරය අහනකොට කවුදෝ ඇවිල්ලා මාව බදාගත්තා වගේ මට තේරුණා. මාව පුදුමාකාර ආදරයකින් පිරලා ගියා. මම එකපාරට අඬන්න පටන් ගත්තා. මම ඇඬුවා. මම දැනගෙන හිටියේ නෑ මේ තරම් මිනිස්සෙක්ගේ ඇතුලේ කඳුළු තියනවා කියලා අඬන්න. ඇය මගෙන් අහලා යවන තිබ්බා ඔබ මේ කියන දෙවියන් වහන්සේද මේ කියලා. මගේ උත්තර වුණේ ඔව්. ඒකට හේතුව තමයි ඔය ඇඬිල්ල මමත් අඬලා තිබුණා. ඔය ස්පර්ශය මටත් දෙනලා තිබ්බ නිසා මම ඇයට දුන්න පිළිතුරු තමයි ඔව් කියලා. පුදුමාකාර දෙයක් සිද්ධ වුණා. ඇය මාසයකට පස්සේ ලංකාවට හොයාගෙන ආවා. ඇවිල්ලා මම ඒව රැගෙන ගියා අපේ සෙන්ට් පීටර්ස් කොලෙජ් එකේ තියෙන ඒ ඉංග්‍රීසි භාෂාවෙන් පවත්වන රැස්වීමට. ඇය පුදුමාකාර විදියට මේ රැස්වීමේදී ස්පර්ශ වුණා විතරක් නෙමෙයි, ඇය ආපහු ගියේ අපේ තිබ්බ CD හැම එකක්ම අරගෙන බයිබලයක් අරගෙන තමයි ඇය ආපහු තගේ රටට ගියේ. ඉතින් මේ කතාව එතන ඉවර වුණා නෙමෙයි, මේ කතාව හැරුණේ ඊට පස්සේ වෙනස් පැත්තකට. දිගින් දිගටම මගේ ආදරණීය සහෝදර සහෝදරියනි මේ වචනේ ඇහුවා. අපි සාමාන්‍යයෙන් අපි දන්න කතාව තමයි කෙනෙකුට පිළිකාවක් තිබුණා, ජේසුව හම්බුණා, ඊට පස්සේ පිළිකාව හොඳ වුණා. ඒ වගේ කතා තමයි අපි අහලා තියෙන්නේ සහ අපි අහන්න කැමතියි. හැබැයි මේ කතාව ඊට වඩා වෙනස් විදිහකටයි සිද්ධ වුණේ. ඇය මේ ගමන යනකොට ඇය අඳුනගත්තා ඇයට පිළිකා රෝගයක් තියෙනවා කියලා. ඒ පිළිකා රෝගය අපි හිතන විදිහට ප්‍රාතිහාරලා සුව වුණා නෙමෙයි, ඒ එන්න දරුණු වුණා. හැබැයි පිළිකා රෝගය දරුණු වෙන්න ඇය ඇතුලෙන් ගැඹුරින්ම මේ අත්දැකීමට මුහුණ දුන්නා. මේ කාලය ඇතුළත මම ඉන්දියාවේ හිටියේ. ඇය දවසක් මට කතා කළා ස්කයිප් තාක්ෂණය හරහා. කතා කරලා කිව්වා ඔබ මේ දකින්න රූපය තමයි ඇය අවසාන වශයෙන් මට ගත්ත ඒ දුරකථන ඇමතුමේ නැත්නම් ස්කයිප් තාක්ෂණයෙන් කතා කරපු වෙලාවේ ගත්ත ස්ක්‍රීන්ෂොට් එකක් ඔබ මේ දකින්නේ. ඔබ දකින්න ඇගේ මුහුණ, ඒකේ තියෙන අතුලාන්ත නිදහස. ඇය මට කිව්ව කතාවක් තිබ්බ මේ දුරකථන ඇමතුමේදී. ඇය කිව්ව දේ තමයි මම යන්නේ. මම දන්නවා මම කොහාටද යන්න කියලා. මම යන්න බලාගෙන ඉන්නවා. මට ලියන්න විදිහක් නැහැ මේ කතාව හැම කෙනාටම කියන්න කියලා.
මේ කතා මේ සිද්ධිය වෙලා දවසකට දෙකකට පස්සේ ඇය මිය යනවා. ක්‍රිස්තියානි කෙනෙක් හැටියට ඇය මිය යනවා. ඒක නිසාම මහා පුදුමාකාර අභ්‍යන්තර කැළඹීමක් මට ඇති වුණා මේ සිද්ධියත් එක්ක කොහොමද මේ දේවල් මෙච්චර කෙටි කාලයක් ඇතුළත සිද්ධ වුණේ කියලා. ඇයට තිබුණා එකම එක දුකක්. වෙන දේවල් මම දැක්කේ නෑ ඇගේ ජීවිතේ තියෙන එක තමයි මට කවදා හෝ දවසක මේ දරුවට මේ දෙවියන් වහන්සේ වඳුන ගන්න බැහැනේ කියන අතුලාන්ත දුක් වීම තිබුණා. ඇයට තිබුණ එකම දුක ඕකයි මම දන්නවා. ඇය දැන් මිය ගිහලා අවුරුදු 13ක් වෙනවා. ඊයේ මම කල්පනා කළා මට අත්දැකීම් දෙක තුනක් තිබුණා බෙදා ගන්න. ඒත් මම කල්පනා කළා මම මොකද්ද ලියන්න කියලා. එතකොට මට මතක් වුණා මේ දරුවා ගැන තිබ්බ අම්මට තිබ්බ ආසාව. මම මගේ ෆෝන් එක බලද්දි මොකද්ද පුදුමයකට මේ කෙනාගේ නම්බරේ මගේ ෆෝන් එකේ තිබුණා. ඊයේ රෑ පාන්දර 1යි මේ සිද්ධිය වෙනකොට මම ඔබත් එක්ක බෙදා ගන්න. මම නිකමට මැසේජ් එකක් දැම්මා. WhatsApp වල හිටියේ නෑ. මම නිකමට මැසේජ් එකක් දැම්මා. මම දන්නගේ ආයතනය මම කාලයකට කලින් මේ වගේ කෙනෙක් දන්නවා. මේ නම තියෙන කෙනෙක්ව දන්නවා. ඔබේ ආයතනයේ වැඩ කළා, සේවය කළා. ඇය විපිලිකාවකින් මැරුණ අවුරුදු 13කට කලින් මට ඕනකමක් තියෙනවා මේ දරුවාට මොකද වුනේ කියලා දැනගන්න. ඔබට පුළුවන්ද ඒ ගැන අදහසක් තියෙනවද කියලා මම නිකමට රෑ 12 මාට මැසේජ් එකක් දැම්මා. මට රිප්ලයි එකක් ඒ වෙලෙම එනවා I am her son. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. මගෙන් දිගින් දින ඔබ කවුද කියන්න මට ඔබ කවුද? මම කම ලංකාවේ ඉන්න කෙනෙක්. ඔබගේ අම්මා ලංකාවට ආවා. ඔබගේ අම්මා මහා පුදුම විශාල ආධ්‍යාත්මික අත්දැකීමකට පරිවර්තනයකට ලක් වෙච්ච කෙනෙක්. මට තේරෙන්නේ නැහැ. ඒත් මට හිතා ගන්න බෑ කොහොමද මේක වෙන්නේ? කොහොමද මගේ අම්මා මම පුංචි කාලේ ඉඳන් අම්මා මගෙන් ඈතින් හිටියේ. ඒත් මට කියන්න ඔබ මට කියන්න මගේ අම්මා මට පණිවිඩයක් තිබ්බද? මේ පාන්දර එකට ඊරාය වෙච්ච කතාව මම ඔබට කියන්නේ. මං කිව්වා ඔව්. අම්මට ඔබට කියන්න පණිවිඩයක් තිබුණා. එහෙනම් ඔබගේ විස්තර මට දෙන්න මම ඔබට ඒ දේ කියන්නම් කියලා ඉවරලා පුදුමාකාර පෙරලියක්. ඔහු දන්නෙත් නෑ දෙවියන් වහන්සේ නමුත් ඔහු දන්නවා මොකද්ද? යම්කිසි සුපර්නැචරල් දෙයක් සිද්ධ වෙමින් පවතිනවා ඔහුගේ ජීවිතේ. එය මගේ මනසට තේරෙන්නෙත් නෑ කියන මට හිතා ගන්න බෑ කොහොමද මේවා වෙන්නේ. මගේ දැන් වයස අවුරුදු මං හිතන්නේ 21ක් විතර වෙනවා ඒ දරුවගේ දැන් වයස. කොහොමද මේ දේ වෙන්නේ මම ඉගෙන ගන්න ගමන් ඒත් මට කියලා දෙන්න මට විස්තර දැනගන්නට ඕනේ. මං කිව්වා මම අදින් පස්සේ ඔබට කියන්නම්. ඒත් මම ඔබ ගැන අද මේ දේවස්ථානයේ මේ දේශනාවකදී මම බෙදා ගන්නවා කියලා. උට ඒක තේරුණෙත් නෑ. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. ක්‍රියා 2:29 මම ඔබට කියලා අද දවස අවසන් කරනවා. ක්‍රියා 2:39 හරි. බලන්න මේ කතාවයි මේ පොරොන්දුවේ අතර සම්බන්ධය. ශුද්ධාත්මයන් වහන්සේ පිළිබඳ පොරොන්දුවේදී පේතුරුතුමා කියනවා මන්ද ඒ පොරොන්දුව ඔබටත් ඔබගේ දරුවන්ටත් අය මිය ගිහිලා අවුරුදු කීයක්ද? 13ක්. දන්නෙත් නෑ චූටි ළමයෙක් හිටිය කියලා දෙන්න තේරෙන්නේ නෑ. ඇයට ඇගේ අතින් ගිලිහිලා ගිහිලා ඉවරයි මේ කතාව. හැබැයි පොරොන්දුව පැවතුණා හැමම. උන්වහන්සේ ජීවමානයි. මටම තේරුණා සමහර වෙලාවට මම උන්වහන්සේගේ අත්දැකීමෙන් ඈත් වෙලාද මං උන්වහන්සේත් එක්ක නෑ වගේද ඉස්සර වගේ කියලා. ඒත් මට එකපාරට දැනෙන්න ගත්තා උන්වහන්සේ මේ පාන්දර එකට මාත් එක්ක ඉන්නවා, ක්‍රියා කරනවා, අපි තුලින් ක්‍රියා කරනවා. කරේ මම නෙමෙයි. කළේ එක දෙයක් ඉඩ දුන්නා. ඉඩ දුන්නායින් පස්සේ උන්වහන්සේ ඒ කතාව අරගෙන ගියා. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. ඔබගේ දරුවන්ටත් දුර බැහැර වෙසෙන අයටත් සැබවින්ම අපගේ ස්වාමින් වන දෙවියන් වහන්සේ විසින් කැඳවනු ලබන සියල්ලන්ටත් යයි කිය. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා. මගේ ආදරණීය අම්මේ තාත්තේ වෙනසක් ඇති කරගමු අද දවසේ. ආසාවක් ඇති කරගමු. ඒ ආසාව උන්වහන්සේ සක්‍රිය කරනවා. මොකද්ද? මමත් කැමති මට දරුවෝ ඉන්නවා. තාම මේ ගමන ඈතින් ඉන්නේ හරි බයයි. මොකද තාත්තා ඔක්කොම පැත්තක දාලා ඉන්නවා වගේ අපිටත් ඉන්නවා. යවුවා හරි කරදර වැඩ. කොහොම තමයි ඉන්නේ. ඒත් මගේ ආසාව තියෙන මගේ දරුවෝ මේ ගමන යනවා දකින්න. අපි ආසාව ඇති කරගමු. අපි ඔක්කොගෙම දරුවෝ, දෙමව්පියෝ, සහෝදර සහෝදරියෝ, සැමියා, බිරිඳ මේ සියලුම දෙනා එකතු වෙලා උන්වහන්සේගේ අත්දැකීමට ඇතුල් වෙන දවස් අපි දකිමු. සමහරවිට ඊට කලින් මැරෙයි. නේද? ඒක අපි ඇස් දෙකට දකින්න කලින් අපි මැරෙයි. හැබැයි බලාපොරොත්තු නැති වෙන්නේ නෑ. මේ ක්‍රිස්තියානි ගමන කියන්නේ බලාපොරොත්තුවේ ගමනක්, විශ්වාසයේ ගමනක්.
ඒ පොරොන්දුව උන්වහන්සේ පොරොන්දුට පක්ෂපාතී ඔබයි මමයි මිය ගියත් ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා නිසා අපිට මේ දේ කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. තීරණයක් ගමු. ඉඩ දෙමු උන්වහන්සේට අපි තුල ක්‍රියා කරන්න. ඒකයි අපි 20 වෙනිදාට ඇවිල්ලා එකතු වෙලා සංඝයක් වගේ යාඥා කරන්න ඕනේ, මැදිහත් වෙනට ඕනේ, පුළුවන් තරම් කාවර එකතු වෙන්නට ඕනේ. දරුවෝ දෙමව්පියෝ මේ ඔක්කොම එකතු කරගෙන ඇවිල්ලා ආවත් කමක් නැහැ, නාවත් කමක් නැහැ. අපේ තියෙන යුතුයකම එන්න කියන එක, පණිවිඩය දෙන එක. තීරණය කරන්න එපා. එයා එන්නේ නැහැ කියන එක එයාගේ වැඩක්. එයාගේ උන්වහන්සේගේ වැඩක්. හැබැයි අපි ආසා කරමු, දකිමු, අපි මේ වෙලාවේ යාඥා කරමු, ස්වාමිනී මේ පොරොන්දුව ඒ කාන්තාවගේ ජීවිතේ ඇත්ත වුණාseම ඔබ වහන්සේ අපේ ජීවිතවලත් අද දවසේ ඇත්තක් කරන නිසා අපි මේක මොහොතක් කරගමු. උන්වහන්සේට ස්තුති කරන්න. ස්තුතියි ස්වාමිනී. ප්‍රශංසා වේවා, නමස්කාර වේවා, මහිමය වේවා. හාලෙලුයා, හාලෙලුයා, හාලෙලුයා.